Hi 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 guys. දැන් ඇවිල්ලා ඉන්නේ අස්මිතාස් ස්ටෝස් එකට නේ. අපි බලමු දැන් අස්මිතාස් ස්ටෝස් එක තියෙනවා කියලා කිව්වා නංගි ඔෆර් සාරි එක නේ. අයියා මේක පොඩ්ඩක් දැන් පෙන්නන්න. මේ තියෙන්නේ මේ වල අස්මිතාස් එකේ තියෙන ස්ටෝස් එකේ මේක. මේ ඔක්කොම ඔෆර්ස් වලට තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට. තව ස්ටොක් ගොඩාක් ඇවිල්ලා තියෙනවා. තවත් එන්න තියෙනවා. 10200කට ගොඩාක් එන්න තියෙනවා. ඒ විදිහට මෙතනින් ආවේ අපි ස්පෙෂලි අර ගොඩාක් අය ඉල්ලනවා ඔෆිස් සාරීස්. ඔෆිස් සාරි ඇවිල්ලා මෙතන ගොඩාක් හෝල්සේල් දෙනවා. මේගොල්ලන් ගාව තමයි මේ ලංකාවටම හෝල්සේල් දෙනවා මෙතනින්. මේ තියෙන මේ වගේ කොටන් සාරීස්. ඒ විදිහටම මේ තියෙන හොඳ ලස්සන කොටන් සාරීස් තියෙනවා. ඒ විදිහේ ලංකා බතික් සාරීස්. ඩිසයින් එකක් නෙවෙයි කීපයක්ම තියෙනවා. දැනට ඔයගොල්ලන්ට දෙක තුනක් පෙන්වන්න. මේ තියෙන ඔරිජිනල් ලංකා බතික් සාරි එක. මේ තියෙන ඔයගොල්ලෝ කඩේ හෝල්සේල් කරනවා නම් සලූන් එකට සාමාන්‍ය රීසේල්ස් කරන කට්ටියට මෙතනින් අරන් ඔයගොල්ලන්ට විකුණන්න පුළුවන්. මේක ඔයගොල්ලන්ට ඕන නම් අපිට අර WhatsApp number එක දාන්න, ඒකට මැසේජ් එකක් දාන්න. මේකේ තියෙන ඩිසයින් එකයි කලර්ස් වයිසස් සෙට් වයිසස් ඔක්කොම දාන්න. ඒ විදිහම නිකන් කොටන් සාරීස්. ස්කූල් අඳින බතික් කොටන් සාරීස්. මේ තියෙන මේ වගේ ටූ ටෝන් සාරි කලර්ස් කීපයක්ම තියෙනවා. මෙතනින් ඔයගොල්ලන්ට තෝරලා ගන්න පුළුවන්. සෙකන්ඩ් ක්‍රොස් ස්ට්‍රීට් එකේ තියෙන අස්මිතාස් එකට ආව නම් ඒගොල්ලෝ මෙතන ඇවිල්ලා ස්ටෝස් එකත් පෙන්නනවා. මෙතන ඔයගොල්ලන්ට ගන්න පුළුවන් ආපුව සැටින් සිල්ක් ප්‍රින්ටඩ් සාරීස්. මේ තියෙන ඒ සේරම මෙතනින් ඇවිල්ලා හෝල්සේල් මිලට ගන්න පුළුවන්. මෙතනට එන්න අපේ WhatsApp number එක දාන්න, ඒකට මැසේජ් එකක් දාන්න. ඔයගොල්ලන්ට මේක හෝල්සේල් ප්‍රයිස් එකයි ඔක්කොම දාලා ඔයගොල්ලන්ට ෆොටෝස් එහෙම දාන්න. එහෙනම් බයි බයි.